අද මම මාධ්‍යවේදී හිතෝනි මතක් කරන්න සූදානම් වෙන්නේ වත්මන් කාලගුණික තත්වය පිළිබඳ උනන්දු වෙමින් රට සුරක්ෂිත කරන්නට අවශ්‍ය කරන කාලය පැමිණලා තිබෙනවා. දැන් අපි දන්නවා එල් නීනෝ තත්වය. මේ එල් නීනෝ තත්වයේ තුල ලංකාවේ එක පැත්තකට හොඳටම වැස්ස. සමහර විට කඩින් කඩ වැස්ස. එක පැත්තක් හොඳටම පායනවා. වේලි කලාපේ දේශගුණික තත්වය ඊටමත් දුර්වල මට්ටමක තිබෙනවා. පොළොන්නරුව, අනුරාධපුරේ, අම්පාර මේ වගේ බල ප්‍රදේශවල වැව් සියල්ල හිඳී ගිහිල්ලා තිබෙනවා. අහසින් වැටෙන වැස්සෙන් පිරෙන වැව් ටික හිඳී ගියාම වැස්ස නැති වුණාම වෙලි කාලගුණයක් ආවහම ගොඩගොවිතැන මඩගොවිතැන අස්වන්න නැති වෙලා යනවායි කියන එකයි කියන්න දෙයක් නෙවෙයි. ඕනතරම් වසංගත ලංකාවට ආවා. ඒ වසංගත ආපු වෙලාවලදී ඒවකට පැවතුණු රට රාජ්‍යයන් මේ රට සාහලින් ස්වයංපෝෂිත කළා. පරාක්‍රමබාහු මහරජතුමාගේ කාලෙට යනකොට මේ රට කොයිතරම් දුරට සස්්‍රීක කළාද? ඔය වැව් ටික හැදුවේ කවුද? ඉතිහාසයේ මේ රජවරුන් කරපු දේවල් ටික දහස් ගණන් වැව් කලාවෙන් පටන් ගත්තාම මේ මහා වැව් කුඩා වැව් වාරි මාර්ග පද්ධතියෙන් සියල්ල සකස් කළා. අද ඒවයි නිසි ප්‍රයෝජන ගන්නවද? එල් නිනෝ තත්ත්වය ඇවිල්ලා තිබෙනවා. මේක දිට්ඨාව වගේ නෙමෙයි. දිට්ඨාව ගියා දැනගෙන හිටියේ නෑ දිට්ඨාව එනවා කියලා. එනවා කියලා ගණන් ගත්තෙත් නෑ වත්මන් රජය. එල් නිනෝ තත්ත්වය දැන් සති ගාණක් මාස ගාණක් තිස්සේ කතා කරනවා. දැන් එනවා ඉදිරියේදී බරපතල ප්‍රශ්නයක්. වැස්ස නැති නිසා ඔය වියලි කලාපීය බල ප්‍රදේශවල අම්පාර පොළොන්නරුව මේ ආදී ප්‍රදේශවල දැන් සතා සීපාවා පවා විනාශ වෙමින් පවතිනවා. බොන්න වතුර නැහැ. අස්වැන්න වේලිලා ගොඩගොවිතැනත් ඉවරයි මඩගොවිතැනත් ඉවරයි. එහෙනම් රජයක් හැටියට කරන්නට ඕන කුමන කාරණාවක්ද? මේ විනාශ වෙලා යන ගොවිතැන්පත් ටික මේ ගොවියා සුරක්ෂිත කළ යුතුයි. ඔවුන් නාහෙන් අඬනතුරු ඉන්නේ නැතුව ඒ ගොවියා සුරක්ෂිත කළා ගොවියට අවශ්‍ය කරන වන්දි ගෙවීම ආදී ආරම්භ කරන්න ඕන. ඒ ඇස්තමේන්තු සකස් කරන්න ඕන. වෙච්ච පාඩුව හානිය ගණනය කරන්න ඕන. ඒ කාරණා ඉටු කරන්නට ඕන. වන්දි ගෙවල විතරක් මදි. දැනට බොන්න ජලය නැහැ. ගොවිතැන කෙසේ වෙතත් බීමට ජලයක් හිඟ වෙමින් ඉන්නවා. මාදින් ඕන තරම් දකිනවා. තැන තැන ඇද වැටෙන සතුන් මේ යන සතුන්ගේ ගණන ඉතා විශාලයි. ඒ වගේම කැලෑ සතුන් ගම්මානවලට පැමිණීම අලි උවදුර මේ වගේ දේවල් ඉතාම වැඩි වෙන්න පුළුවන්. ජලය සොයාගෙන උන් ගමට එනවා. බරපතලම තත්ත්වය මේක නෙමෙයි. වන්දි ගෙව්වත් ඉදිරියේදී සාගතයක් පැමිණීමට නියමිතයි මේ තත්ත්වයේ තුල. ආහාර හිඟය. ආහාර හිඟය. ඕන හැටියකයි පිටරටින් ගෙනහල්ලා දෙන්න පුළුවන් කියලා. රුපියල් තිබුණාට රුපියල් වලට බඩු හම්බෙන්නේ නෑ පිටරටින්. ඩොලර් තියන්න ඕනේ. මහා භාණ්ඩාගාරයේ උතුරලා තියෙන්න පුළුවන්. ආණ්ඩුව කියන විදිහට. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මහා භාණ්ඩාගාරය තුලට රුපියල් ඩොලර් වලට මාරු වෙන්නට ඕන. ඩොලර් අපි ගාව තියෙන්නට ඕන. රුපියල් තිබුණට මේ වැඩේ කරන්න බෑ. එහෙමනම් ආහාර හිඟයක් එනකොට පිටරටින් ගෙන්නන්නත් මේ එල් නිනෝ තත්වය පිටරටටත් ඒ විදිහටම බලපාලා තියෙනවා බොහෝ ප්‍රදේශවලට. ගොවිතැන්පත් වලට. එහෙනම් පිටරටින් ගෙන්නන්න උන්ට අස් වෙන්න. ගෙන්නුවත් ගෙන්නන්න වෙන්නේ අතිවිශාල මුදලක් වියදම් කරලා. එහෙමනම් එදාට රුපියල් වලින් ওই කාර්ය කරන්න බැරි වෙනවා. ඒ නිසා ආහාර හිඟයක් ළඟම පේනවා. වැඩි ඈතක නෙමෙයි එල් නීනෝ තත්වය. මේක දිග පැවතුනහොත් ගොවියා අනාතයි, ගොවිතැන අනාතයි, මඩ ගොවිතැන ගොඩ ගොවිතැන දෙකම අනාතයි. ජලය නැතුව මිනිස්සු මැරී වැටෙන දවස වැඩි ඈතක නැහැ. බොන්න වතුර ටිකක් බවුසරයකින් ගිහිල්ලා අද දෙන තත්වයටපත් වෙලා තියෙන්නේ. එහෙනම් බොන්න වතුර ටික සපයන්නට අවශ්‍යයි. ඊළඟට භෝග වගාවන් කෙටි කාලීන ගන්නෝරුව කෘෂිකර්ම මධ්‍යස්ථානයේ තිබෙනවා. රටේ කෘෂිකර්මාන්තයේ දියුණු නම් අපිට කරන්නට පුළුවන්. කෙටි කාලීන භෝග වගාවන් වැවෙන ප්‍රදේශවල වගාව දියත් කරන්න පුළුවන්. දියත් කරලා මේ කෙටි කාලීන ප්‍රශ්න විසඳුම් රජය හොයන්නට ඕන. වන සතුන් පිළිබඳව මීට වඩා කාර්මික වෙන්න ඕන. මේ වන සම්පත, මේ ජීවාජීව වස්තුන් මේ සියල්ලම පවතින මේ නිසාට සෙත පිණිස තමයි මේ වන සතුන් අපිට ගොඩක් වෙලාවට ඔවුන්ගෙන් ඈත්ව ජීවත් වෙන්නට අමාරුයි. ඒ නොකළ යුතු දෙයක්. නිසා ඒ සතා සීපාවට ජීවත් වීමේ වාසිය සකස් කරලා දෙන්න මේ රජය කටයුතු කරන්න ඕනේ. ඒ බොන්න වතුර ටිකක්වත් වන සතුන්ට අද වෙනකොට නෑ. සියලු වැව් සිඳී ගිහිල්ලා වාරි කර්මාන්තයේ දිනුවේ ඉහළම පැවතුණු
ලංකාවේ අතීත ශ්‍රී විභූතිය මතක තියාගන්න හොඳම කාලේ. ඉතින් දිට්ටු ආවා. දිට්ටු ඇවිල්ලා ගියා. එනකොට ගණන් ගත්තෙත් නැහැ. ගිහිල්ලත් ගණන් ගත්තේ නැහැ. පහුගිය දවස්වල නියෝජ්‍ය අමාත්‍යවරු වගේ අය ප්‍රකාශයන් ඉදිරිපත් කළා. මොනවද කියපු ප්‍රකාශයන්? අපි දිට්ටුවා එකට හරියට ගෙව්වේ නැත්තේ මේ වගේ වේශනයක් එනවා කියලා දන්නවා. ඒ නිසා තමයි අපි දිට්ටුවා එකට ගෙව්වේ නැත්තේ කියලා නියෝජ්‍ය අමාත්‍යවරයෙක් ප්‍රකාශ කළ ආණ්ඩුවේ මට හොඳට මතකයි. ඉතින් එල්නිනෝ ආවා, පවතිනවා. දැන් ලෝකෙම කතා වෙනවා. මේ తত্ত্বය ඇවිල්ලා යනකම් ඉන්නමද පෙර සූදානමක් වෙලා මේ රටේ ජනතාව වීගොවිය සතා සීපාවා ආරක්ෂා කරගන්නවා කියන එක නේද මේ රටේ ආණ්ඩු කරන අයගේ යුතුයකම විය යුත්තේ. නිසා ඉතාමත් කරුණාවෙන් මතක් කරනවා මීට වඩා මේ ජනතාව පිළිබඳව සැලකිලිමත් වෙන්න. එහෙම නොවුනොත් දැනට කියන විදිහට 150 75 අතර තියෙනමයි කියන ඔය ප්‍රතිශතය වැඩිකල් නොගොස් පහළ බහිනවා ජනාධිපතිතුමනි. ඒ නිසා අපි ඔබට මතක් කරනවා තව අවුරුදු 3ක් තියෙනවා. මේ 3 වෙනකම් බලා ඉන්න එපා. ජනාධිපතිතුමනි අපි ඔබට හරි ආදරෙයි. ඒකයි මේ මතක් කරන්නේ. ඒ නිසා ජනතාව ගැන පොඩ්ඩක් හිතන්න. ඒ ජනතාව අතර අපිත් ඉන්නවා කියලා මතක් කරමින් බොහොමත්ම ස්තුතියි.